තමන්ගේම ආරකින් තමන්ගේම දෙයක් එකතු කරන ආදරණීය මිත්‍රයාටයි ආරාධනය. ලොකු ළමයා වේදිකාවට එනවා. Thank you පොඩි ළමයා. අපේ කුඹල් ඔළුව කොල්ලෝ කොල්ලෝ කෑ ගහන්න එපා. කුඹල් ඔළුවේ කෙල්ලෝ. ඒත් කොල්ලෝමනේ කෑ ගහන්නේ. කෙල්ලෝ බුදුද කොහොද? පව් අප්පා. කුඹල් ඔළුවේ මල් කොල්ලෝ. සද්දයක් ඕනේ කොල්ලෝ. උන් සඳ පායලා ඇති රෑක ළඟ ළඟ ඇති පොඩි අතු කේක ඇති කර ගන්නට දුක ශෝක හැමදාමත් කරනවා මේක. අල්ලොතනෝ ඒගොල්ලෝ අල්ලොතනෝ වටවිට බල බල අල්ලොතනෝ අල්ලෙතනෝ වෙන මේ කුඹල් ඔළුවේ කොල්ලෝ ආගෙන මල්ලොතනෝ ඇට නැටි ඇහිඳලා මල්ලොතනෝ. හැබැයි ඉතින් ඔය ඇඟට පොලිසිය OIC මහත්තයත් එක්ක නම් මල් සෙල්ලම් දාන්න හම්බ වෙන්නේ නෑ. කමක් නෑ. උන් සඳ පායලා ඇති රෑක ගඟ ළඟ ඇති පොඩි අතු කේක නැති කරගන්නට දුක ශෝක හැමදාමත් කරනවා මේක. මල්ලොතනෝ අල්ලොතනෝ වටපිට බල බල මල්ලොතනෝ මල්ලෙතනෝ අල්ලොතනෝ ඇට නැටි ඇහිඳලා මල්ලොතනෝ. තුමක් ඕනේ කොල්ලෝ. පිය රට අපතේ කිරි සැප අහන්න අයයි ඒවා දන්නේ. මත්පැන් වගේ නෑ වැඩි වියදම් නෑ පොඩි ගානයි මේකට යන්නේ. ඉස්සර වගේ නෑ ඇද්දුම් කොළ නෑ සුදු කොළ එක හොදලයි බොන්නේ. කිව්වට වෙරි නෑ කලබලයක් නෑ අට්ටිය පාඩුවෙමයි ඉන්නේ. අල්ලොතනෝ අල්ලොතනෝ වටපිට බල බල මල්ලොතනෝ මල්ලෙතනෝ අල්ලොතනෝ ඇට නැටි ඇහිඳලා මල්ලොතනෝ. අර මල් විල හා ඇඹිලි පිටියේ සිට හොරි බස් යට සැඟවිලා එන්නේ. ඉන්පසු කොළඹින් හොරෙන් හොරෙන්මයි ඒවා රට වට විසිරෙන්නේ. ආදක මැඩගෙන ආවත් දුර සිට අවුනොත් ඉන් මල පර වෙන්නේ. දුර සැප කොපමණ තිබුණත් මොකටද නීතිය නෑ ආතල් දන්නේ. අධ්‍යක්ෂ මල් ගෝලෝ අලිය තුන් මරන්නේ මිනිස්සු දාලා අරගන් ඕනමුවන් මරන්නේ අස්සන අඟ අරගන් වගවලස් මරන්නේ ගලවලා අමාර ගන්න එළු හරක් මරන්නේ අසකර මස් වළඳන්නයි. ඊතියෙන් මටක් බැඳුනත් ඇඩි දඬුවම් යොදලා. පාපයක් ලෙසින් තිබුණත් කන පොත්වල ලියලා අපිට වටහා ගන්න බෑ. කොච්චර බැලුවත් හිතලා මිනිස්සු මිනී මරන්නේ මොනවා කන්නද කියලා. අපේ ඇරෝස්ටාර් කොල්ලන්ට සද්දයක් ඕනේ කොල්ලෝ. අලි ඇතුන් මරන්නේ මිනිස්සු දල අරගන්නයි, ඕන මුවන් මරන්නේ ලස්සන අඟ අරගන්නයි, වග වලස් මරන්නේ ගලවලා අම අරගන්නයි, එළු හරක් මරන්නේ රස කර මස් වළඳන්නයි. ඊර්තියෙන් වටක් බැඳුනත් දැඩි දඬුවම් යොදලා පාපයක් ලෙසින් තිබුණත් බණ පොතවල ලියලා අපිට වටහා ගන්න බෑ. කොච්චර බැලුවත් හිතලා මිනිස්සු මිනි මරන්නේ මොනවා ගන්නද කියලා. තන වර්ගය වර්ණය භූමිය හේතුව කොටගෙන වන මුරුගය ගානට මිනිස්සු ආසික විස්ගෙන මිනිස් සත්කමටම එරෙහිව සටනට එරමුණු තැන වැඩි ඈතක නොව ලෝකය අමු සොහොනක් වෙන දින. නීතියෙන් වටක් බැඳුනත් දැඩි දඬුවම් යොදලා පාපයක් ලෙසින් තිබුණත් බණ පොතවල ලියලා අපිට වටහා ගන්න බෑ. කොච්චර බැලුවත් හිතලා මිනිස්සු මිනි මරන්නේ මොනවා ගන්නද කියලා. අපට සමනලයෙකු මිට මිරිකා මරා දමනු හැකි, හිතට දුක හිතුනම මලකුණ ළඟ කඩා වැටෙනු හැකි. නමුත් නැති කළ පණ දෙන එක යලි දෙයක්ද නොකළ හැකි. එසේ දෙන්නට බැරි පණ වනසන්නට හොඳ නෑ සඛී. කීර්තියෙන් වටක් බැඳුනත් දැඩි දඬුවම් යොදලා පාපයක් ලෙසින් තිබුණත් බණ පොතවල ලියලා අපිට වටහා ගන්න බෑ. කොච්චර බැලුවත් හිතලා මිනිස්සු මිනි මරන්නේ මොනවා අදද කියලා. අත්යක් ඕනේ කොල්ලෝ. යක්කු ගස් නගින වෙලාවත් හරි වගේ. මොකද යක්කු දෙන්නෙම බැහැලා ඉන්නවා දැන් මෙතන. අපි යක්කු නෙවෙයි. අපි ලේන ජම්බු ගායනා කිව්වද කොල්ලෝ? හැබැයි ඉතින් තව නග්ගන්න වෙලාව තියෙනවා. කමක් නෑ. පරක්කු වෙන හින්දා අපි ඉක්මනට අපි ඇරෝස්ටාර් කොල්ලොත් එක්ක නග්ගලා ගමු. ලේන ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි. ලේන ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි. ලේන ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි. ලේන දඬුලේ ලේන ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි. ලේන ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි. ලේන ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි. ලේන මූලේන ලේන මූලේන. ලේනා නැග්ගා ලේනා බැස්සා ලේනා නැග්ගා ලේනා. බැස්සා. ලේනා නැග්ගා ලේනා බැස්සා, ලේනා නැග්ගා ලේනා බැස්සා. නගපු නැගිල්ලට බැස්සව නෑ. ලේනා ජම්බු ගහේ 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 ආයෙ නගි, ලේනා ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි, ලේනා ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි. ලේනා මූලේනා ලේනා මූලේනා. ලේනා ජම්බු කෑවා, ජම්බු ලේනව කෑවා, ලේනා ජම්බුව කෑවා, ජම්බු ලේනව කෑවා. ලේනා ජම්බු කෑවා, ජම්බු ලේනව කෑවා, ලේනා ජම්බු කෑවා, ජම්බු ලේනව කෑවා. කපු කැවිල්ලට බැස්සව නෑ. ලේනා ජම්බු ගහේ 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 ආයෙ නගි, ලේනා ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි, ලේනා ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි. ලේනා ඌලේනා ලේනා ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි, ලේනා ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි, ලේනා ජම්බු ගහේ ආයෙ නගි ආයෙ බහි. ලේනා ඌලේනා ලේනා ඌලේනා ලේනා ඌදඩුලේ. අදයක් ඕනේ කොල්ලෝ. රට තොට විස්තර, රට තොට විස්තර, රට තොට විස්තර, රට තොට විස්තර, රට තොට විස්තර දැනගන්නට හිතලා නිකමට බැලුවොත් පත්තර පිටු පෙරලා හිතෙනවා පලකොට ඇති දේවල් දැකලා, හිතෙනවා පලකොට ඇති දේවල් දැකලා මොකකට මිනිසත් බව ලැබුවද කියලා, මොකකට මිනිසත් බව ලැබුවද කියලා. මත්කුඩු බොන්න කියලා සල්ලි ඉල්ලලා කිව්වම දෙන දෙයක් ඇති බව අඬලා කලවල කරඹු දෙක දීපන් කියලා, කලවල කරඹු දෙක දීපන් කියලා වදාපු මවට පුතෙක් මණ්ඩෙන් කොටලා, වදාපු මවට පුතෙක් මණ්ඩෙන් කොටලා. ඒ දොර අග හිඟකම් වැඩි බව දැනිලා පළඳින කනකර ටික උකසට බැදලා ගියතන මවක් එතර රැකියා ලැබලා, ගියතන මවක් එතර රැකියා ලැබලා මේ බඳු බියෙක් අතෝර කරලා, මේ බඳු බියෙක් අතෝර කරලා. සිසුවෙක් සිසුවියකගේ ප්‍රේමය පතලා පිටුරෙක් අතේ ඇයට ලිපියක් යවලා පිළිකුල් කොට හරවා එව්වය කියලා, පිළිකුල් කොට හරවා එව්වය කියලා විදුහල් භූමියේ තිබ පිහිය ගැනලා, විදුහල් භූමියේ තිබ පිහිය ගැනලා. ගුණදම් පිරිහී මනසින් වන වැදිලා හැමොර ගසනව නම් ලේ මසිල්ලා හදිස්සි නැතුව වෙනවා බලන්න හිතලා, හදිස්සි නැතුව වෙනවා බලන්න හිතලා මිනිස්සු මිනිස්සුමද සතුද කියලා,. මිනිස්සු මිනිස්සුමද සත්තුද කියලා. රට තොට විස්තර රට තොට විස්තර රට තොට විස්තර කෝ මේ මට උත්තර. රට තොට විස්තර දැනගන්නට හිතලා නිකමට බැලුවොත් පත්තර පිටු පෙරලා හිතෙනවා පලකොට ඇති දේවල් දැකලා, හිතෙනවා පලකොට ඇති දේවල් දැකලා මොකකට මිනිසත් බව ලැබුවේද කියලා, මොකකට මෙහෙව් රටේ ඉපදුනේ කියලා, මොකකට මිනිසත් බව ලැබුවේද කියලා. එහෙනම් ඉතින් සියලු දෙනාටම සුබ රාත්‍රියක්. ජය වේවා. මෙන්න අපි.